ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ එලකිරිපුර YouTube channel එකත් එක්ක. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ සල්ලි වලට ඩවුන්ලෝඩ් කරගන්න app data වලින් ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ එකේ තියෙන එක තැනක්වත් ඔයා skip කරනතුව බලන්න මේ වීඩියෝ එකේ තියෙන වැඩ කැලි සේරම මේ ඔක්කොම වලට අනිවාර්යෙන් වැදගත් වෙනවා. ඉතින් අපි වැඩි කතා කරගෙන නැතුව වීඩියෝ එකට ගිහලා බලමු අපි කොහොමද මේක කරන්න කියලා. මට මේකට පොඩි app එකක් ඕන වෙනවා. මේ AC market කියලා තියෙන app එක තමයි. දැන් මම මේ app එකට යන්න ඉස්සෙල්ලා playstore app එකට ගිහිල්ලා හොයාගන්නම් අපිට සල්ලි වලින් ගන්න පුළුවන් app එකක්. මම මේක හොයාගෙන තිබුණේ කලින්ම මෙන්න මේ app එක. මම ඒක open කරගන්න. මේක LKR 175ක් වෙනවා. මම මේක දැන් කියලා දෙන්නේ මේක data වලට ගන්න කොහොමද කියලා. ඉතින් මේක home එකට ගිහිල්ලා අර AC market app එකට යන්න ඕනේ. මේ app එක මේ විදිහට තමයි තියෙන්නේ. මෙතන ඔයාලට උඩ පේනවා AC market කියලා මේ app එකේ search කරන තැන. search bar එක මම එතන අර මං ඉස්සෙල්ලා බලපු ගේම් එකේ link එක මෙතන paste කරන්න. මෙන්න මේ විදිහට තමයි මේක කරන්නේ. copy link යනවා. උඹට බේ මෙතන ඊළඟට ඔයාලට මෙතන ෆොටෝ වලට පල්ලෙහාන් පේනවා පොඩි ඩවුන්ලෝඩ් කරන බටන් එකක් වගේ. මම ඒක ටච් කරන්න. ඒක ටච් කරලා පස්සේ ඔයාලට පෙවුනා ඩවුන්ලෝඩ් ස්ටාර්ට් කියලා වැටලා මේක ඩවුන්ලෝඩ් වෙනවා. මෙතන ඔයාලට උඩින් පේනවා සර්ච් එකට මෙහා පැත්තෙන් පොඩි ඩවුන්ලෝඩ් බටන් එකක්. මම ඒක ටච් කරන්න. ඒක ටච් කරලා පස්සේ දැන් ඔයාලට වෙනවා මේක මේ app එක ඩවුන්ලෝඩ් වෙනවා. දැන් මගේ ඒක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. මම මේක ඉන්ස්ටෝල් කරන බටන් එක ඔබලා මේක ඉන්ස්ටෝල් කරගන්න යන්න. මේක ගොඩක් වෙලාවට නිකම්ම ඉන්ස්ටෝල් වෙනවා. මගේ දැන් මේක ඉන්ස්ටෝල් වුණේ නැහැ. මම මෙතන පල්ලෙහා ඉන්ස්ටෝල් බටන් එකෙන් ඉන්ස්ටෝල් කරගන්න. දැන් මේක මේ විදිහට ඉන්ස්ටෝල් වෙනවා වලට පේනවා. දැන් මේක ඉන්ස්ටෝල් වෙලා තියෙරයි. දැන් මම මේ පල්ලෙහා ඕපන් බටන් එකෙන් මේක ඕපන් කරගන්න. මේක වැඩද කියලා බලන්න. දැන් ඔයාලට ෂුවර් කරගන්න පුළුවන් මේක වැඩ කියලා. මේක එල්ල කිරියටම ආයේ වැඩ පහරට වෙනවා. ඔය තියෙන්නේ ගැම්මටම ගහන්න පුළුවන් මේක ආයේ බොරුවක් නෙමෙයි. ඔයාලා මේක කරලා බලන්න. ඉතින් අද මෙච්චරයි ඔයාලට මම කියලා දෙන්නේ. මේ ඉතින් මේ වගේ වීඩියෝ බලන්න ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා හැබැයි bell icon එක touch කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපුවම ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි මේ වගේ තව වීඩියෝ එකකින් හම්බෙමු.